සඳහා කලාප කාර්යාලයේ ලීකා මහත්මියට අපි ගෞරවනීයව ආරාධනය කරනවා වේදිකාවට සතුටු සඳහා. ඔබතුමියගේ සුමතින් අපි සූදානම් මේ වසරේ සමුගන්නා පුංචි දූපතෝ කිහිප දෙනෙකුට සහතික සහ කුසලානු ලබා දීම සඳහා අපි ඉල්ලා සිටිනවා සියලු දෙනාටම පැමිණ අසුන් ගන්නා ලෙසට විනාඩි 10ක නිශ්ශබ්දතාවයක් අපට ලබා දෙන්න කියලා බොහොම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. මොකද මේ දූපතුන්ගේ මේ වසරේ සුවිශේෂම අවස්ථාවකටයි අපි එළඹීමට සූදානම් සිටින්නේ. එසේනම් අපි ආරාධනය කරනවා අත්පොළසන් හඬක් ලබා දෙන හැම දෙනාම ශාක්‍ය පෙර පාසලේ 20 25 වසර තුල අධ්‍යාපනය ලැබූ හන්සි වෙනිසරා දීපට ආරාධනය කරනවා ඉහත වේදිකාවට තම ආදරණීය දෙමව්පියන් සමගින්. හන්සි වෙනිසරා දීපට අපි ආරාධනය කරනවා වේදිකාවට දෙමව්පියන් ඉක්මනින් දරුවන් යොමු කරන්න. අපි සහතික සහ කුසලාන ලබා දෙන මොහොත. දෙමව්පියන් මේ පුංචි දූපතුන් පෙළගස්සාගෙන සිටින මොකද කාල වේලා බොහෝසේ ඉක්මන් ගිය නිසා අරට හර්සි දෙමුසරා එන වේදිකාවට හොඳ අත්පොළසනක් අපි ලබා දෙමු පුංචි වීරයට. ඊළඟට යහස් ඩිම්ඩෙක් පුතා එන වේදිකාවට යහස් ඩිම්ඩෙක් පුතායි ඊළඟට සහතික සහ කුසලාන ලබා ගන්න ලබා. යොහස් නෙමෙයි. සහතික ලබා ගන්නා පුංචි දූ අනිත් පසින් පිට වී යන්න. ඊළඟට එස් සිනු සිත්බිඳු දහම්සර පුංචි පුතාට අපි ආරාධනය කරනවා එන්නට වේදිකාවට. ඔබට හිමි සහතිකය සහ කුසලානය ලබා ගැනීම සඳහා. ඊළඟට දුරංගා විද්‍යාධීර දුරංගා විද්‍යාධීර දිනට අපි ආරාධනය කරනවා වේදිකාවට එන්නට. Sir, come. Duranga Vidyadhira, come here and take your certificate. එසේනම් අපි ගීතා මහත්මියට ලබන ස්තුතිය අපි පුද කර සිටිනවා. ඔබතුමියට ත්‍යාග සහතික සහ කුසලාන ලබා දීම පිළිබඳව ඔබතුමිය අද දවස තුළ ඊළඟට දුලංජන මෙත්සරණී දුලංජනා මෙත්සරණී දිනට ආරාධනය කරනවා. සහතිකපත් ලබා දීම සඳහා ආරාධනය කරනවා. මාවත විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමනි ඔබතුමාට එන්නට වේදිකාවට ඔබතුමන්ගේ සුරතෙන් සහතික සහ කුසලාන ලබා දීම සඳහා මාවත විද්‍යාලයේ විදුහල්පතිතුමනි ඔබතුමාට අපි ආරාධනය කරනවා. ඉතාමත් ප්‍රධාන වෙන්නට කියලා වේදිකාවට. I honorably invite Principal of the Mawatha College to distribute the certificate for Dulanjana. ඊළඟට අපි ආරාධනය කරනවා මාවත විද්‍යාලයේ විදුහල්පතිතුමන්ගේ සුරතෙන් සහතික සහ කුසලාන ලබා ගැනීම සඳහා දෙවින් හෙතුප පුතාට අපි ආරාධනය කරනවා එන්නට මාවත විද්‍යාලයේ ආදර්ශ විද්‍යාලයේ විදුහල්පතිතුමාගේ සුරතින් ඔබට හිමි සහතිකය සහ කුසලානය ලබා ගැනීම සඳහා. 2025 වසරේ ශාක්‍ය පෙර පාසලෙන් සමුගන්නා ද්විතීයික අධ්‍යාපනය සඳහා යොමු වන එම්.ජී. සඳසි දිව්‍යාජී සඳසි දිව්‍යාජී දිනටයි ආරාධනය මාවත විද්‍යාලයේ විදුහල්පතිතුමාගේ සහතික සහ කුසලානය ලබා ගැනීම සඳහා. සඳසි දිව්‍යාජී. ඊළඟට. යෙඩුල් දොරහස අපි අත්පුඩියක් ගහමු ආදරණීය දෙමව්පියනි. පුංචි දූ පුතුන් සහතික සහ කුසල ලබා ගන්නා මොහොතේ, මොකද දවසක ලොවක් ජය ගන්නට සිටින ආදරණීය දූ පුතුන් තමයි අද මේ ශාක්‍ය පෙර පාසලෙන් සමුගෙන මූලික අධ්‍යාපනය නිමා කරලා ද්විතීයික අධ්‍යාපනය සඳහා වෙනත් පාසලකට යොමු වන ඔබට අපි සුබ ප්‍රාර්ථනා කරනවා පුතේ. ඊළඟට යෙඩුල් දුල්සර දුලන්සා යෙඩුල් දුලන්සා දිනියට Jalul Dul Hamza, come here and get your certificate. එනම් විදුලි අප ස්තුතියි අපි පොදු කර සිටිනවා අද නිවාඩු දවස තුළ සහභාගී වෙලා පොදුමන් දැක්වූ සහයෝගය අපට මේ ගෞරවාන්විත ස්තුතිය අපි පොදු කර සිටිනවා ආචාර්ය මණ්ඩලය සහ සියලු දෙමව්පියන් වෙනුවෙන් අපගේ ස්තුතිය අපි පොදුමන් පොදු කරමින්. ගුරු මහත්මියට එන්නට කියලා වේදිකාවට ඔබතුමියගේ සුරතින් සහතික පත්‍ර ප්‍රදානය සිදු කිරීම සඳහා 2025 ශාක්‍ය පෙර පාසල් ඒ සමුගන්නා මේ වසරේදී වසරක් තුළ අධ්‍යාපනය ලැබූ IMG Sinun නිර්වාන් පුතාටයි ආරාධනීය සුමිත්‍රා ගුරු මහත්මියගේ සුරතින් ඔබට හිමි සහතිකය සහ කුසලානය ලබා ගැනීම සඳහා. Senum Nirwan, come here to get your certificate and awards from Sumitra teacher. මීළඟට අත්පොළසන් ලබා දෙන පුංචි පුතාටත් අපි මේ වසරේ ශාක්‍ය පෙර පාසලෙන් සමුගන්නා පුංචි පුතාට අපි සුබ ප්‍රාර්ථනා කරනවා. මීළඟට HK දිනුජ මෙත්සිලු දිනුජ මෙත්සිලු පුතේටත් අපි ආරාධනා කරනවා එන්නට වේදිකාවට. අපි අත්පොළසන් ලබා දෙන පුංචි පුතාටත් අපි සුබ ප්‍රාර්ථනා කරනවා දිනක ලොවක් ජය ගන්නට ඔබට හැකියාව ලැබේවා කියලා. HK Dinuja Metsilu, a chance to get the certificate and award. මීළඟට BK රොවින්යා ශාමලි BK රොවින්යා ශාමලි දිනට අපි ආරාධනා කරනවා. රොවින්යා ශාමලි අසහත් අපි ලබා දෙමු පුංචි දිනියටත් අපි ප්‍රාර්ථනා කරනවා සුබ අනාගතයක් පුංචි දිනියට. මීළඟට සුමිත්‍රා ගුරු මහත්මියගේ සුරතින් සහතික සහ කුසලාන ලබා ගැනීම සඳහා අපි ආරාධනා කර සිටිනවා. විනෝද දිනුනේ පුතාටයි ආරාධනය එන්නට වේදිකාවට. Vinod Dulne, come here and get your certificate and award. මීළඟට අපි සුමිත්‍රා ගුරු මහත්මියට ස්තුතිය පුද කරමින් අපගේ ගෞරවාන්විත ස්තුතිය පුද කරමින් ආරාධනා කරනවා. වෙළුම ජාතික පාසල තුළ අප අධ්‍යාපනය ලැබූ වර්තමානයේ මේ සිටින බොහෝ පිරිසක් අධ්‍යාපනය හදාරා නැති අයගෙන් චන්ද්‍රා ගුරු මහත්මියට ආරාධනා කරනවා එන්නට කියලා වේදිකාවට ඔබතුමියගේ සුරතින් සහතික සහ කුසලාන පිරිනැමීම සඳහා එන්නට වේදිකාවට. අපේ චන්ද්‍රා ගුරු මහත්මියගේ සුරතින් සහතික සහ කුසලාන ලබා ගැනීම සඳහා ආරාධනා කරනවා දෙවෙනි සොයනූර පුතාට එන්නට වේදිකාවට. අපේ පුංචි පුතාට අත්පොළසන් ලබා දීලා සුබ ප්‍රාර්ථනා කරමු. මීළඟට දිනුද වෙත්සර දිනුජ වෙත්සර පුතාට අපි ආරාධනා කරනවා එන්නට සහතික සහ කුසලාන ලබා ගැනීම සඳහා. මීළඟට යුවින් නිර්මිත් පුතාටයි ආරාධනය එන්නට සහතික සහ කුසලාන ලබා ගැනීම සඳහා. Sumit Nirmit, come here. අපි යුමිත් පුතාටත් අත් ලෙස මුදක් ලබා දෙමු. වෙලවල NB සෙනඩුක ලෙසඳුල් පුතාට ආරාධනය කරනවා එන්නට වේදිකාවට චන්ද්‍රා ගුරු මහත්මියගේ ස්වරූපයෙන් සහතික සහ කුසලානය ලබා ගැනීම සඳහා. Senuduka Lesendul come and get your award from Miss Chandra. පුංචි පුතාට අපි අත්පොළසන් සඳහන් ලබා දෙමු නේද? වට්ටෙන්නේ. ඔහුට මේ සුබ පතනවා පුංචි පුතාට. එසේනම් චන්ද්‍රා ගුරු මහත්මයාට අපි ස්තුති අපි පුද කර සිටිනවා ඔබතුමියට සහභාගී වීම පිළිබඳව, ත්‍යාග සහ සහතික ප්‍රදානය සිදු කිරීම සඳහා සහභාගී වීම පිළිබඳව අපි මීළඟට ආරාධනය කරනවා ආචාර්ය ගුණවර්ධන මහත්මියට විශ්‍රාමලත් ආචාර්යතුමිය එන්නට කියලා වේදිකාවට. ඔබතුමියගේ සුරතින් 2025 වසරේ ශාක්‍ය පෙර පාසලේ සමුගන්නා ආදරණීය දූ පුතුන් සඳහා සහතික සහ කුසලාන පිරිනැමීම සඳහා. ගුණවර්ධන ගුරු මහත්මයාගේ සුරතින් සහතික සහ කුසලාන ලබා ගන්නේ EN Tehas අපිරු පුතාටයි ආරාධනය. අත්පොළසන් හදක් ලබා දෙමු තෙහස් පුතාට. M. Tehas Abiru be the first one to get the certificate. පුංචි පුතාටත් අපි සුබ පතමින් ඊළඟට KA Nikira විනුලක පුතාට ආරාධනය කරනවා සහතික සහ කුසලාන ලබා ගන්නට. K.N. Nikira Vinulaka come here. ඊළඟට ඔනිකි සනල්යා දිනට අපි ආරාධනය කරනවා එන්නට වේදිකාවට. Oniki Sanalya get your certificate from Miss Gunawardena. ඊළඟට සෙනුකි නිමොන් සිනිකි නිම්නෝත් දීනට අපි ආරාධනය කරනවා. සෙනුක් නිම්නෝත් පුතාට අපි ආරාධනය කරනවා එන්නට වේදිකාවට ඔබට හිමි සහතික සහ කුසලානය ලබා ගැනීම සඳහා. හොඳයි, ඉස්ලාම් ලස්සන අත්පොළසන් හඬක් අපි ලබා දෙමු පුංචි පුතාට. පෙර පාසල් වයසේ මට හිතෙන්නේ ඔබට මතක ඇති එදා දවසේ මේ පුංචි පුතාලා දූලා මේ ශාක්‍ය පෙර පාසලට ලබා දුන්නු දවස අද දවසත් පුංචි පුංචි අඩුපාඩුකම් සිදුවන්නට ඇති. ඒ මොකද ඒ කිසිවක් ගැන හිතන්නට එපා. අඩුපාඩු නොවේ අද ඔවුන් සිටින තැන ගැන ඔවුන්ගේ දක්ෂතාවන් පිළිබඳව හිතන්නට කියන වචන අපි ඔබට මතක් කර සිටිනවා. වගේම ප්‍රධානාචාර්යතුමිය පිළිබඳව විශේෂයෙන්ම සිහිපත් කළ යුතුයි. අය මට තියෙන මට ආරාධනය කළේ මීට මාසයකට පෙර ආතුව අය රෝහල් ගතව සිට ඉඳලා තමයි ආවේ මේ කටයුත්ත සඳහා. මොකද අනිවාර්යයෙන් සැපිලිය යුතුයි මේ කටයුත්ත සඳහා සහභාගී විය යුතුයි කියලා ඇය සඳහන් කරා. අප විශ්වවිද්‍යාලය පුද කරන්නට ඕන දින දශක එකහමාරකට එහා ගිය දිනක වසර 15කට එහා දවසකට එළිවේදී අරමුණු ශාක්‍ය පෙර පාසල අද දූ පුතුන් දහස් ගණනක් ජෛව දායාද කරා ද්විතීයික අධ්‍යාපනය සඳහා නිසි අධ්‍යාපන මඟ කියා දීලා ඔවුන්ගේ දක්ෂතාවන් හඳුනාගෙන ඒ දක්ෂතාවන්ට සරිලන විදියට අධ්‍යාපනය ඇතුළු සියලු දක්ෂතාවන් ඉදිරියට ඔප්නංවලා දීලා තමයි එදා මේ පෙර පාසලෙන් ඔවුන් සමුදෙන්නට කටයුතු කළේ. අපි ආරාධනය කරනවා ඊළඟට ගුණවර්ධන මහත්මයාගේ ආචාර්යතුමියගේ සුරතින් 20 26 වසරේ පෙර පාසලේ අධ්‍යාපන ලබන දූ දරුවන්ට ඔවුන් ඇගයීමට ලක් කළ යුතුයි. ඔවුන් සඳහා කුසලාන ලබා දීම සිදු කරනු ලබනවා. ප්‍රථමයෙන් ආරාධනය කරනවා විනෝෂී නිසර්යා මන්දෝරි දිනියට එන්නට කියලා වේදිකාවට. ඇයටත් අපි ලස්සන අත්පොළසන් ලබා දෙනවා. 20 25 වසරේ සමුගන්න අයියා ලක් කළ එක.. හරියට ඒ සියලු ගණතනංග සඳහා ඉදිරිපත් වුණු ආදරණීය පුංචි දියණියක් අබිනෝෂි නිසර්යා මන්දෝරි දියණියටත් පොළසන් හඬක් ලබා දෙමු. ඇයටත් අපි කුසලානයක් ලබා දෙනවා අද දවස තුළ. මීළඟට අපි ආරාධනා කරනවා ඔසවි සනුල්යා දම්සදී දියණියට එන්නට කියලා වේදිකාවට. Osindi Sanulya Damsadi, come and get your award. මීළඟට චමිති තිසි පුතාට අපි ආරාධනා කරනවා එන්නට කියලා වේදිකාවට. ඔබටත් කුසලානයක් ලබා දෙනවා අද. එසේම ගුණවර්ධන ගුරු මහත්මයාට අපි ස්තුති අපි පුද කරමින් අපි ආරාධනා කරනවා ප්‍රධාන ආචාර්යතුමියට ජයන්ති ගුරු මහත්මියට ඔබතුමියගේ සුහදයින් කුසලාන ලබා දීම සඳහා පුංචි දූපතුන් සඳහා මීළඟට මෙනුල සත් මිර පුතාට අපි ආරාධනා කරනවා එන්නට කියලා වේදිකාවට. අපි අන්තිම සම්මානය ලබා දෙමු පුංචි පුතාට. හොඳයි, මෙනුල සත් මිර පුතා ආචාර්ය ප්‍රලාචාර්යතුමියට කුසලානය ලබා ගන්නවා. තවත් වසරක් 26 26 වසරේ ශාක්‍ය පෙර පාසලේ අධ්‍යාපනය ලබන අප්පුඩියක් ගහනවා අපි නේද? මොකද කුසලානය තමන්ට ලැබුණු ඒ අර ජයග්‍රහණයක් ලැබුණු වගේ ඔහු අර කුසලානය උස්සලා පෙන්නුවා. ඒ නිසා අපි සුබ පතනවා දවසක අපිට හිතනවා හොඳ තැනකට යාවි කියලා. අපි සුබ පතනවා පුංචි පුතේ ඔයාට. ඊළඟට ජෙහාන් බිම්සර පුතාට අපි ආරාධනා කරනවා එන්නට කියලා වේදිකාවට. ජෙහාන් බිම්සර. හොඳයි, පුංචි පුතාටත් අපි සුබ පතනවා අත්පොළසන් හඬක් ලබා දෙමු. ඊළඟට හංසද වන්දිල් පුංචි පුතාට අපි ආරාධනා කරනවා එන්නට කියලා පොතේ වේදිකාවට. ඔබටත් තිබෙනවා කුසලානයක් ප්‍රධානාචාර්ය තුමියගේ සුරතින් ලබා ගැනීම සඳහා. මීළඟට අපි ආරාධනා කරනවා මට දෙන්නේ සුවිශාල වූ කාර්යභාරයක් සිදු කරනවා මේ පෙර පාසල තුළ. වයි ප්‍රියන්ත මහත්මයාට එන්න කියලා වේදිකාවට. එතුමන් මේ පසුපස සිට සුවිශාල වූ කාර්යභාරයක් සිදු කළා මේ කාර්යය සාර්ථක කරගන්නට. හංසද සතිව් තිසේ පුතාට අපි ආරාධනා කරනවා ප්‍රියන්ත මහත්මයාගේ සුරතින් කුසලානය ලබා ගැනීම සඳහා. සතිව් තිසේ come here. හොඳයි, පුංචි පුතාට අපි අත්පොළසන් හඬක් ලබා දෙමු. අපි සුබ ප්‍රාර්ථනා කරනවා ප්‍රධානාචාර්යතුමියට ආචාර කරලා ඔහුගේ කුසලානය ලබා ගන්නවා. සතු තිසේ පුතයි කුසලානය ලබා ගන්නේ. සනුල් මිනුලක පුතාට අපි ආරාධනා කරනවා ඉන්නට කියලා වේදිකාවට. මිනුලක come here with your award. ඊළඟට තුහිනි ආශු දීප්ත අපි ආරාධනා කරනවා අත්පොළසන් හඬක් ලබා දෙමු. අයටත් අපි 2026 වසරේ ශාක්‍ය පෙර පාසලේ අධ්‍යාපනය ලබන පුංචි දිවියට. ඊළඟට නිසිදු සම්දිල් ප්‍රදාන අපි ආරාධනා කරනවා. ඔහුටත් අපි අත්පොළසන් හඬක් ලබා දීලා ආරාධනා කරමු. ඔහුට හිමි කුසලානය ලබා ගැනීම සඳහා. එසේනම් පුංචි පුතාට අපි සුබ ප්‍රාර්ථනා කරලා ස්තුතිය පුද කරන්නට. Jiven, come and give your thank you speech. සඳක් ලබා දෙන පුංචි දිනට සහ පුතාට දිවෙන් පුතා එනවා ඉංග්‍රීසි භාෂාවෙන් ස්තුතිය පුද කරන්නට, සිංහල භාෂාවෙන් ස්තුතිය පුද කරන්නට සැඟසි දින සිටිනවා. ඔබ දෙපළට ආරාධනා කරනවා ස්තුතිය පුද කරමින් වැඩ කටයුත්ත අද දවසේ නිමා කරන්නට.. හොඳයි, සඳසි දියණියටත් අපගේ ආදරණීය පුංචි පුතාටත් අපගේ ස්තුතිය අපි පුද කරලා අපි මේ වැඩ කටයුතු නිමා කිරීමට සූදානම්. ජාතික ගීය ගායනා කරලා 2025 වසරේ ශාක් පෙර පාසලේ වාර්ෂික විවිධ ප්‍රසංග අපි නිමා කිරීමට සූදානම් වෙනවා. අද දහවල් 12:30ටයි අපි මේ වැඩ කටයුත්තේ සමාරම්භය සැලටවන් කරනු ලැබුවේ. මේ වෙළුව ජාතික පාසල් ප්‍රධාන ශාලාවේ සිට රංග ශාලාවේ සිට අපි අද සපිමිණි සියලුම සద్භාවනීය ආරාධිත අමුත්තන්ටත් එවැගේම සපිමිණි ආදරණීය දෙමාපියන් ඇතුළු මේ නැරඹීම සඳහා සපිමිණි සියලු දෙනාට මේ සඳහා වචනික උදව් උපකාර කළ සියලු දෙනාටම ඒ වගේම ආ සියල්ල සජීවී ලෙසින් පටිගත කළ ස්ටුඩියෝ ක්‍රියේටිව් ආයතනය හංස සැලූන් ආයතනය මොරවක පාර හෙළුව ඒ වගේම සියලු ශබ්ද රසය ඔබට ගෙන අඛිල සවුන්ඩ්ස් ආයතනයටත් අපගේ ස්තුතිය පුද කරමින් සපිමිණි ඔබ සමට සුබ දිනයක් ප්‍රාර්ථනා කරමින් වැඩ කටයුතු නිමාවට පත් කරනවා. සියලුම දූ පුතුන්ට ආරාධනා කරනවා අප පෙර පාසල් නිලැඳුනේ එන්නට කියලා ජාතික ගීය ගායනා කරමින් අද දවසේ අපි ඔබට සමු දෙනවා. සියලු දෙනාටම සුබ දවසක්. බොහොම ස්තුතියි.